පරාසර හොරා ශාස්ත්‍රයේ අපි මේ වෙනකොට දැන් පරිච්ඡේද ගානනක්ම ඉවර කළා අවසන් මහා දසා පද්ධතිවල අපි දසාක්‍රම පරාසර ඉසිවරය දක්වපු දසාක්‍රම 32කින් මේ වෙන විට දසාක්‍රම 13ක් අන්තිමට අපි කතා කරා කාලචක්‍ර දසාව ගැන. ඉතින් ඊළඟට තියෙන්නේ කතා කරන්නේ චර දසාව ආදී ඉතුරු දසාක්‍රම 32කින් ඉතුරු ටික කතා කරන් තියෙන්නේ. ඉතින් ටුට්ටක් අපි මේ වීඩියෝ එකෙන් මම පොඩ්ඩක් අර ටිකක් අර එකම ඒකාකාර විදියට වගේ යන හින්දා ටිකක් අර වේගවත් මේ පාඩම් වලට යන්නත් ටිකක් වෙනස් තත්ත්වයක් එන්නත් මේක සාමාන්‍යයෙන් පරාසර ඉසිවරයා පරිච්ඡේදය අගහරිය පරාසර හොරා ශාස්ත්‍රය අගහරියේදී දක්වපු මේ ස්ත්‍රී කේන්ද්‍රය සම්බන්ධවත් ස්ත්‍රීන්ගේ ශරීරයේ අංග උපන්ලප ඒ වගේම පුරුෂයන්ගේ සම්බන්ධව දක්වපු විස්තර වලට පොඩ්ඩක් ගිහිල්ලා අපි මේ කතා කරන්න. ඉතින් මේක ටිකක් මේ සාමාන්‍ය ටිකක් මේ ඉන්ටරස් කට්ටිය මේකට වැඩි ප්‍රමාණයක් නරඹන්න එහෙම දක්වයි. මොකද මේ දැන් මේකේ මුලින්ම අපි කාන්තාවන්ගේ මේ කියන්නේ parts of women's body ඒගොල්ලන්ගේ තියෙන ශාරීරික අවයව සම්බන්ධව දර්ශනය වෙන දේවල් සම්බන්ධයෙන් පරාසර ඉසිවරයා කියපු දේවල්. ඉතින් ඒක පරාසරය බ්‍රාහ්මණයට කියනවා ඒ ස්ත්‍රී දේහ ලක්ෂණ සලකලා ඔවුන්ගේ සුභ තීරණය කරන්න විවාහයට සුභ තමන්ට සුදුසු අය තෝරගන්න ක්‍රම විදිහට තමයි තියෙන්නේ. නමුත් ගැටලුව තියෙන්නේ දැන් මේ ස්ත්‍රීන්ගේ ගොඩක් ශරීර අවයව මේ සංගවිලා තියෙන හින්දා මේ තියෙන ක්‍රමෙන් අපිට මේ දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේක පිරිමියෙකුට හිතෙන්න පුළුවන් මේව දැක්කුවට මේකේ තියෙන දේවල් අපිට විවාහයට පෙර මේ තියෙන විදිහට බලලා කාන්තාවක් තෝරගන්න මේකෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් කියලා. සමහර බෑ තමයි. මොකද රහස් අවයව වල තියෙන දේවල් අපිට බලන්න විදිහක් නැහැ. ඉතින් නමුත් මේක ටිකක් මේ තියෙන කතන්දර ඇත්තද? මේකේ තියෙන දේවල් හරි මේ පුදුමාකාරයි. සමහර දේවල් ඒ සම්ම මේකේ තියෙන කාන්තාවන්ගේ නපුරු නරක නිකන් මේ වයිස් වගේ නිකන් දුස්සීල අනාචාර ගෑනුන්ගේ දේහ ලක්ෂණ පවා මේකෙන් කියනවා අපි කොහොමද කියලා. ඉතින් ඒවේ තියෙන මේක බලන්න අපි මිනිස්සුරි මම මේක පොඩ්ඩක් සිංහලට මෙයා කරගෙන තියෙනවා. හරි. දැන් පරාසරගෙන් සාස්ත්‍රය ඉල්ලන මෛත්‍රී ඉසිවරයා අහනවා මේ ස්ත්‍රී දේහ අංගපල මේකේ තව තියෙනවා මේ පළවෙනි දෙවෙනි ශ්ලෝකේ ගොඩාක් දිගට තියෙනවා. මම පොඩ්ඩක් කෙටි කරලා තියුනේ මේක තමයි හරිය මුලින්ම ඉල්ලනවා සාස්ත්‍රයක. ඊට පස්සේ පරාසර ඉසිවරයා දැන් එයා කියනවා පාද පතුලේ සිට හිස මුදුන දක්වා මම ඔන්න කියනවා අහගන්න කියලා කියනවා. ඉතින් මුලින්ම ගෑනුන්ගේ පාද තලය කියලා කියන්නේ යටිපතුල. හරි. දැන් යටිපතුල ස්වරූපයේ හැටියට ඒ කාන්තාවන්ගේ හොඳ නරක මෙන්න මෙහෙම කියනවා. ස්ත්‍රීන්ගේ පාද තලය සිනිඳු මෘදු හොඳින් වැඩුණු මේ මාංශ සහිත උණුසුම් රෝස පැහැවේද ඇය වාසනාවන්තය. දැන් මෙතන මෙහෙම ගුවහම ගොඩක් අය හිතනවා දැන් කළු කට්ටිය හිතනවා මේක ඒ වුණාට සමහර දැන් මේකේ තියෙන යටිපතුල කළු අය වුණා යටිපතුල රෝස පැහැයට තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් සිනිඳුව මෘදුව යටිපතුල හොඳින් තියෙනවා නම් මස් සහිත නිකට පේන්නේ නැතුව හරියට තියෙනවා නම් ඒක වාසනාවන්තයි. මීට විරුද්ධ ලෙස දුර්වර්ණ සමහරංගේ කකුල් තියෙන ගෑනුන්ගේ නිකන් ගන්න දෙයක් නැහැ. කොච්චර පිළිසුදු කරත් දුර්වර්ණයි. රාළු වියලි සම නැහැ. නිකන් මියා වෙලා මේ නිකන් අර මේ විදි ගිය ප්‍රමාණයක් තියෙන. කුල්ලක් ආකාරයෙන් දන්නවනේ හාල් පොළන කුල්ල ඒ වගේ ආකාරයටක් තියෙනවා මේ සමහර ගෑනුන් මේ ස්ත්‍රීන්ගේ ඒක අවාසනාවන්තයි කියලා කියනවා. ඒගොල්ලන්ගේ දුක පිටින එක තමයි කියන්නේ වගේ කියනකොට. ඉතින් ඒක නම් ටිකක් බලන්න පුළුවන්. මොකද යටිපතුල සාමාන්‍යයෙන් මෙයා කරලා පොඩ්ඩක් මේ මොකක් හරි ක්‍රමයකින් බලන්න පුළුවන්. බලන්න බැරි දේවල් ගැනත් තියෙනවා. ඉතින් මේක බලමුකෝ ඊළඟට කියනවා පාද තලයේ. හරි. ඒ කියන්නේ යටිපතුලේම ස්වස්තික ස්වස්තික හැඩය කියන එක සාමාන්‍ය කවුරුද දන්නව ස්වස්තික කියලා කියන්නේ අර මේ කවුද හිට්ලර්ගේ ලාංඡනය වගේ තියච්ච මේ එකක් ලකුණක් ස්වස්තික ලකුණ තියෙන එක. ඒ වගේම නෙළුම් මලක් නෙළුම් මලක දජ කියන්නේ කොඩිය, මත්ස්‍ය කියන්නේ මාළු වගේ සලකුණ, කුඩ සේසත කුඩ සලකුණු තියෙනකොට මේක මේ සාමාන්‍යයෙන් ඒක සුබයි.
එවැනි කාන්තාවක් රාජ බිසවක් වගේ කියලා කියනවා. සාමාන්‍ය ස්වස්තික කියන එකට මේ හැඩේ තියෙන්නේ අර මේ දැන් කවුරුත් දන්නවනේ හිට්ලර්ගේ ලාංඡනේ තියෙන්නේ. ඒකත් රාවණ රජුගේ ලාංඡනෙත් එක තියෙන එක මට රූපයක් ඇඳලා පෙන්වන්න බෑ. ඒ ලක්ෂණ වගේ තියෙන ඒ මොකද සමහර ඒවා හැඩේ තියෙන මේ නිලුම් මලකමාකාර නෙවෙයි. ඒ වෙයි රටාව සාමාන්‍යයෙන් ඒකේ මේ බාහිර පෙනුමත් එක්ක පෘෂ්ඨයේ තියෙන හැඩෙත් එක්ක මේ මස්සේ කියලා කියන්නේ නිකන් මාළුවෙක්ම නෙවෙයි නිකන් අර මේව ගිහිල්ලා රවුම දෙපැත්තට තියලා මේ වල්ගේ පෙන්න වගේ එහෙම තුනත් ඒක මාස්සේ ලකුණු කියලා තමයි කියන්නේ. ඒ වගේම පාදයේ මැදගිල්ලේ සිට නොකැඩුණු උඩට ගිය රේඛාව. උඩට ගිය රේඛාව කියලා කියන්නේ මේ මැදගිල්ලේ ඉඳලා කැඩෙන්නේ නැතුව මේ අර මේ පාදයෙන් ගිය රේඛාවක් තියෙනවා නම් ඒකත් හොඳයි කියනවා. එතකොට මේ දැන් කකුලේ සාමාන්‍ය අතේ රේඛා සටහන් තියෙනවනේ ඒ වගේ ඉතින් ගොඩක් අයගේ ස්ත්‍රීන් කකුලේ නිකන් රේඛා නැහැ නිකන් මේ වගේ තියෙන නමුත් සමහරුන්ගේ මීයාගේ හැඩය කියලා කියන්නේ මේ තනිකරම මීයෙක් වගේ පේන්නේ නැහැ සාමාන්‍ය මීයාගේ ස්වරූපයට එන රේඛා සලකුණක්. එතකොට මීයා මේ සර්පේ කපුටු ඒ වගේ කට්ටිය තියෙනවා නම් ඒක හොඳ නැල්ලු. ඒක අසුබයි කියනවා. ඊට පස්සේ කියනවා දැන් පිළිවෙලට යන්නේ යටිපතුලෙන් ඉඳන් උඩට යනවා. ඊට පස්සේ ස්ත්‍රියගේ පාදේ හරි මහපටැඟිල්ල ගැන කියනවා. හරි සාමාන්‍යයෙන් දැන් ඇඟිලි වෙන තමයි ළඟට කියන්නේ. හරි ස්ත්‍රියගේ පාදයේ මහපටැඟිල්ල උස්ස කියලා කියන්නේ අර උඩට වෙලා තියෙනවා ඒ වගේම මාංශ වලින් වැඩි වටකුරු කියලා කියන්නේ රවුමට තියෙනවා කියන එක. හරි ඒක හොඳයිලු. සමහරුන්ගේ නිකන් ඇද්දේ පැත්තට ගිහිල්ලා වමට කරකිලා දකුණට කරකිලා යනවානේ නිකම්මට බලන්න ගෑනු කෙනෙක් මේව තියෙනකොට කොච්චර මේකප් දාලා හිටියත් අර කකුලෙන් පේනවා. හරි ඉතින් ඒ වගේ එහෙම තියෙන එක සෞභාග්‍ය දිනවලු මේකේ හොඳට තියෙනවා මේ මාංශ වලින් පිළලා වටකුරුව තියෙනවා නම් ඒක හොඳයි. ඒ වගේම නිකන් වක් වෙලා කෙටි නිකන් මේ රළු සමක් නැහැ පැත්මින් අසම වෙච්ච. හරි පැතලි කියලා කියන්නේ නිකන් මේ ෆ්ලැට් වෙච්ච අසාමාන්‍ය ලෙස දික් වෙලා. හරි මාපැටින් ඉල්ල ඇති යසිරිසුනසයි අවාසනාවන්තයි කියලා කියනවා. ඉතින් බලන්න පොඩ්ඩක් මේ ඔය කියන විදිහට සාමාන්‍යයෙන් දිලිඳු කාන්තාව හිඟන්නේ කි බලන්න. ඔය කියන විදිහට තියෙනවා. හරි ඊට පස්සේ ස්ත්‍රියගේ පා ඇඟිලි මෘදුව පා ඇඟිලි කකුළු ඇඟිලි පොදු පද්ධතියම මස්පිරි වටකුරුව තිබේද ඒකත් අර රවුමට හොඳට ඒ කියන්නේ අර රවුමක් වගේ තියෙද ඒක හොඳයිලු. එක ඇඟිල්ලක් අසාමාන්‍ය ලෙස දික් වූ සිහි විකල්ප. ඒක සාමාන්‍ය මේ ඇඟිලි පහෙන් සමහරුන්ගේ තියෙනවා නිකන් එක ඇඟිල්ලක් මේ ලොකුට දික් වෙලා. හරි ඒ කියන්නේ මහපටැඟිල්ල සාමාන්‍ය ගොඩක් අයගේ අනිත් වල දිගට තියෙන සමහරුන්ගේ ඒකේ වෙනස් වෙනවා. හරි අන්න ඒක තමයි කියන්නේ. ඒ වගේම ඉතා සිහින් නිකන් හීන්ම වෙලා වගේ තියෙනවා ඒකත් දිලිඳු වේල කියනවා. අර සිහි විකල්පය කියලා කියන්නේ මේ දිගක් වෙනකොට ඒගොල්ලන්ට පහු කාලේනෝ ටිකක් පිස්සු හැදෙනවා කියන එක. ඊට පස්සේ කියනවා පොදුවේ පා ඇඟිලි වලට අනිකුත් ලක්ෂණ. පා ඇඟිලි සාමාන්‍ය ස්ත්‍රිය ගැන තමයි මේ කියන්නේ. හොඳේ. මේ පුරුෂයන්ගේ නෙවෙයි පුරුෂයන්ගේ වෙනම තියෙනවා. හරි. ඊට පස්සේ ඔන්න මේ ඇඟිලි වල පොදු ලක්ෂණයක්. කෙටි. ඒ කියන්නේ කොටයි. ඇඟිලි කොටයි. හොඳේ කකුල් නෙවෙයි. ඇඟිලි කොට අයගේ සාමාන්‍යයෙන් ආයුෂ අඩුයි ස්ත්‍රින්ගේ. ඒ වගේ මේගොල්ලෝ ටිකක් දාස වැඩ කරනවා කියලා තමයි කියන්නේ. නිකන් දාසී කියලා කියනවා. ඊට පස්සේ තව තියෙනවා සමහර මේ බලන්න කාන්තාවන්ගේ කකුල් වල තියෙනවා එක ඇඟිල්ලක් දිගයි අනිත් එක කොටයි ආයි තව අනික තියෙන අන්න ඒ වගේ වෙනස් විදිහ තියෙනවනම් ඒක නිකන් මේ වෙසංගනම් වේ නිකන් පරදාර සේවනයේට අනාචාරය හැදෙන ගෑනුන්ට ඒක තියෙනවා. එතකොට මේ ඇඟිලි අතර සිදුරු, ඒ කියන්නේ ඇඟිලි අතර සිදුරු කියන්නේ දැන් කකුලේ මෙයා කර බැලුවහම මේ අර නිකන් මේ මෙයා කරනකොට අනිත් පැත්ත පේන තරමට ලොකුට සිදුරු තියෙනවා නම් අන්න ඒක හොඳ නැල්ලු. සමහරුන්ගේ සිදුරු නැහැ. සමහරුන්ගේ තියෙනවා. ඒ කියන්නේ මේ සාමාන්‍ය නිකන් එහෙට වෙහෙට වීදන්න නැතුව නිකන් තිබ්බහම සිදුරුවක් නැතුව තියෙනවා නම් හොඳයි. සිදුරු තියෙනවා නම් දිලිඳු වෙනවා කියනවා. ඊට පස්සේ තව තියෙනවා නිකන් බලන්න සමහරුන්ගේ නිකන් තිබ්බහම කකුල නිකුත් බලන සමහර ගෑනුන්ගේ එක කංගිල්ලක් කකුල උඩ තව ඇඟිල්ලක් වැටිලා. හරි. ඒ ගෑනු බොහෝ දුරට සාමාන්‍යයෙන් ඒගොල්ලන්ට වැන්දබු වෙන්න වෙනවා කියලා අනුන්ගෙන් මේ යැපෙනවා කියලා කියනවා. හරි. ඒ වගේම සමහර කාන්තාවන්ගේ ඇවිදින විට පා දූවිලි ඇවිස්සෙද. ඒ කියන්නේ ඒගොල්ලෝ ඇවිදිනකොට නිකන් අර යන විදියට ඇඟිලි වලින් පොළවේ දූවිලි ඇවිස්සෙනවා. අන්න ඒගොල්ලන්ට දෙමාපියා සැමියාගේ ධනය දිවි නසන්නේ. දෙමාපියන්ගේ ධනය ඇති කරනවා, සැමියාගේ ධනය ඇති කරනවා අන්න ඒ වගේ කියනවා. හරි. ඊට පස්සේ කියනවා ඇවිදින විට සුලගිල්ල සමහර ඒව බලන්න බෑ. ඉතින් ඔය කියන විදිහට මේ වුණාට ඇවිදිනකොට සමහර ගෑනුන්ගේ සුලගිල්ල උඩ ඈ බිම වදින්නේ නැහැ. අන්න ඒගොල්ලන්ගේ පළමු සැමියා මැරලා දෙවෙනි සැමියෙක් මේක කියනවා. එතකොට සමහරුන්ගේ ඇඟිලි දෙකක් ඇවිදිනවා. මේකද බුඩ දුට බැඳගිල්ල සහ වෙදගිල්ල. හරි දෙකම ඩුබ වෙනවා
ඒ දෙක තමයි කියන්නේ. දැන් මෙතන ට්‍රාන්ස්ලේට් එකේ පොඩි මේකක් තියුණා මේ පොඩ්ඩක් මේක තියලා සමහර ඒකේ තියෙන්නේ මේ මැදගිල්ල සහ මේ next කියලා තියෙන්නේ. සාමාන්‍ය මැදගිල්ල එකට next කිව්වහම සමහර විට මම අනිත් එක ගත්තේ මේ මැදගිල්ලේ කියලා. ඒ උනාට ඒක සමහර විට මැදගිල්ලට තියෙන මේ කකුලේ මේ දමරගිල්ල වෙන්නත් පුළුවන් මෙහෙම තියෙනවා. නමුත් ඒ දෙකම බිම වදින්නේ නැහැ කියලා කියන්නේ ඒක කියන්නේ පළමු දෙවන සැමියන් මෙරි තුන්වෙනි සැමියෙකු ලබයි කියන එක තමයි කියන්නේ. හරි. ඊට පස්සේ තියෙනොන්න කකුලේ දඹරගිල්ල මාපටෙන් ගිල්ලට වඩා දිගු වෙලා සමහර ගෑනුවගේ තියෙනවා. අර අරකට එක්ක තියෙනවා. හරි. දැන් කලින් තියුණානේ මම අර මේ එක ඇඟිල්ලක් අසමදෙක්ව කියලා ඒක වෙනස්ව තියෙන්නේ. සාමාන්‍යයෙන් මේකේ තියෙනවා මේ දඹරගිල්ල මාපටෙන් ගිල්ලට වඩා දිගු වීම. හරි. ඒක තමයි විවාහයට පෙර බොහෝ දුරට ඒගොල්ලෝ මේ අනාචාරය හැසිරෙනවා කියලා කියන පිරිමි එක හැසිරෙනවා කියලා තමයි පරාසර කියලා තියෙන්නේ. මම නෙවෙයි. ඊට පස්සේ කියනවා මාපටෙන් ගිල්ලෙන් ලියුරු ඇඟිල්ල පිටත නේද. සමහර කාන්තාවන්ගේ කලාතුරකින් කකුලේ අනිත් ඇඟිලි වලින් තියෙන වෙලාව තියෙනවා. මාපටෙන් ගිල්ලෙන් කකුලක් නිකන් අර කුරුල්ලෙක් වගේ ලියලා එළෙන එක ඒකත් අනාචාරමය. ඊට පස්සේ කියනවා 17 වෙනි එක. හරි පාදයේ පිටපතුල. ඒ කියන්නේ යටිපතුලට උඩින් තියෙන්නේ. පාදයේ පිටපතුල අර ඇහැට පේන ටික කකුලේ උඩපතුල කියලා කියන්නේ. අන්න පිටපතුල නහර රහිත. සමහර නහර රහිත කියන්නේ නහර තියෙන පේන්නේ නැහැ. මස් වලින් වෙහෙලා තියෙන එක. සමහර ඒ කියන්නේ නහර පේන්නේ නැහැ. නහර පේන්නේ මස් වලින් වෙහිලා තියෙනවා නේ. ඒ වගේම සිනිඳු නේ. සිනිඳු කියන එක අත ගන්න ඕනේ පේනවා. හරි. එතකොට මස් තියෙනවා දහදිය රහිත කියලා. සමහර ඒවා තියෙනවා නිකන් අර මේ තෙත් වෙලා වගේ නැති තියෙනවා. ඒක හොඳයිලු. ඊට පස්සේ නහර පේන්නේ. රාලු කියලා කියන්නේ නිකන් කටෝර විදිහට තියෙන බිඳුණු ස්වරූපයක්. අර පිළිවෙලකට නැහැ. හරි. එතකොට මේ සමහර එක කියන පාදයේ ගැටේ කියලා කියන්නේ අර මේ පා ගැටේ කියලා කියන අයින තියෙන මේකේ හරිය රෝම වැඩි වෙනවනම් ඒක 16ක් වෙනවා කියලා කියනවා. ඊට පස්සේ ඔන්න ඔතනින් යනවා විලුඹට. ශරීරයේ විලුඹ පැත්තට යනවා. සමව පිහිටි දුර්වර්ණ නො වූ විලුඹ වාග්යදී. ඔන්න තේරුම් ගන්න. උස් විලුඹ ඇත්ති උස් විලුඹ කියලා කියන්නේ මේ මහතය කියන එක නේ උඩට ගිහිල්ලා අර මේ විලුඹ උඩින් ගිහිල්ලා. හරි. ඒගොල්ලෝ මේ වේසියෝ කියලා කියනවා. වෛශ්‍යාවී කියලා කියනවා. ඊට පස්සේ දික් විලුඹ දුක් විඳින්නේ එකේ. දිගට වෙච්ච මේක දිග කියන්නේ අරක උඩට ගිය එක මේක නිකන් මේ දිගට ගිහිල්ලා. මේ කකුලෙන් මේව ගිහිල්ලා අන්න ඒක දුක් විඳින අයටලු. හරි. දැන් මම මේක නිකන් මේ ඇඳලා පෙන්නන්නම් ඕනේ නම් පොඩි මේකක ඔහොම ඉන්න. හරි. දැන් සාමාන්‍යයෙන් ඔය කියන්නේ හරි මෙන්න මේ වගේ එකක්. දැන් අපි කකුලේ කොහොමද ඇඳලා කියලා මේක ඇඳෙනවා. හරි. හරි. සාමාන්‍යයෙන් දැන් අපි කකුලේ දැන් මෙහෙම විලුඹ තියෙනවනේ. විලුඹ කොහොම ගිහිල්ලා හරි. මෙන්න මේ කියන විලුඹේ මෙන්න මේකනේ විලුඹ කියලා කියන්නේ මේ විලුඹ නිකන් මෙන්න මෙහෙම උඩට උඩින් ඔන්නෝම උඩින් වගේ තියෙනවනම් උඩින් කියන්නේ මෙහෙම ගිහිල්ලා ඔන්නෝම වගේ තියෙන ගානු ඉන්නවා. ඒගොල්ලන්ගේ තමයි උස්තුලා කියන්නේ. දික් වෙලා කියන්නේ මේ විලුඹ කකුලේ මේවා මෙහි දිගට ගිහිල්ලා තියෙන කට්ටිය. අන්න ඒක තමයි දික් විලුඹ කියන්නේ. හරි. ආන්න. හරි. දික් විලුඹ දුක් විඳිනවා. හරි. ඊට පස්සේ කියනවා පා කෙන්ඩ. මේ කවුරුද දන්නනේ පා කෙන්ඩ මේ කෙන්ඩ මේක කියන එක. පා කෙන්ඩ සම සිනිඳු දිදුලන දිලිසෙන වගේ තියෙන සමව කියලා කියන්නේ අර කකුල් දෙකේම සමව කියන එක වගේ. පිහිටි නහර නොයිල් කුණු. අන්න නහර පේන්නේ නැති වෙන්නේ. රෝම ඝන නොවු. කියන්නේ සිනිඳු රෝම තියෙන්න ඕන. නිකන් අර කළුවට ඝනට තියෙන එකත් හොඳ නැහැ. අර ඒ කට්ටිය රාජබිසවා සමාන සැපවේ. මීට ප්‍රතිරුද්ධ කෙන්ඩ අසුබය. රෝම මේ තියෙන සමහර වෙලාවට මේකේ කියන තව එකක් කියලා දෙනවා. මේ කෙන්ඩවල රෝම ඉතින් ඕක බලන්න ඕන ඉතින් ලඟම වෙලා. හරි ඒ තමන්ටම බලා ගන්න පුළුවන් තමන්ගේ ඒවා ගෑනුන්ටම. පිරිමියාට මේක බලනකොට මේක කකුල අත ගාලා බලන්න ඒක අමාරුයි. හරි. ඒක කියන මෙන්න මෙහෙම. එක රෝම කූපය තුල රෝම 1 2 3 පිළිවෙලින් එහෙම තියෙනවලු. එහෙම එනකොට බිසව සැප විඳීම හා වැන්දපු. ඒ කියන්නේ එකක් තියෙන එක රෝම කූපේ එකක් තියෙන එක හොඳලු. සමහර වෙලාවට තියෙනවා එකට බැඳිච්ච එක රෝමේ මේවා දෙක තියෙනවා. හරි. ඒක මේ සැපවත් කියලා තුනාවොත් ඔන්න නරකයි. වැන්දපු වීම දක්වා එක කියනවා. එහෙම තියෙන්නේ. හරි. ඊට පස්සේ ධනහිස් තියෙනෝනේ කාන්තාවන්ගේ එක විදිහට වටකුරු කියලා කියන්නේ අර මේ හොඳට රවුමට තියෙන මාංශක මස් පේන මේ කටු පේන්නේ නැතුව මස් තියෙන ඒක හොඳයිලු. මාංශ රහිත ඒ කියන්නේ මේ කටු වගේ තියෙන කට්ටිය නිකන් ඒකත් වෛශ්‍යාවන් තියෙනවා. බුරුල් දෙදෙන දිනුවේ. සමහර ඒවා තියෙනවා නිකන් අර
තද නැහැ. අර නිකන් මෙයා කරයිට පයින් මෙහෙට පයින් වගේ අන්නේ ඒ වගේ ඒවා දින දින කියලා කියන්නේ. ඉතින් ඊට පස්සේ කලවා. හරි. ඒ කියන්නේ ධන හිසෙන් උඩ කොටස. හරි. රාස්පදේශයයි ධන හිසයි අතර තියෙන ඒ උඩ කලව කියලා කියන්නේ අන්නේ. නහර නොපෙනෙන රෝම අඩු සිනිඳු වටකුරු එකින් එක ගැටේද කලව දෙක ගැටෙනවා නම් මැද සුදුලක් නොවේද කියන්නේ ඉතින් ඒක බලන්න ඕන කොට කලින් සමක් කරගෙන ඉන්නකොට වගේ තමයි බලන් තියෙන්නේ නැත්නම් අතන් ගෑනුන්ගේ බලන්න බෑනේ කලව දෙක වෙනවා කියලා එහෙම තියෙනකොට අර මැදින් නිකන් අතක් දාන්න පුළුවන් තරමට හිතසක් තියෙනවනම් හරි පේන්නේ නැත්නම් අර එහා පැත්ත හොඳයි සිදුරක් වගේ පේනවා නම් අන්න ඒක ඒ ගෑනුන්ගේ ටිකක් හොඳ නැහැ ඒක තමයි ඇතකුගේ සොඬ මේ වේද ඇතකුගේ සොඬ හොඬක් වගේ තියෙනක හොඳයිලු රාජ විශ්වකි රෝම සහිත වෙලා වැන්දු දිලිඳුවේ පැතලි කියලා කියන්නේ අර වටකුරු නොවූ කියන එක දිලිඳුවේ මැද සිදුරු දුක් විඳින්නලු අර කකුල් දෙක එකට කරාම මේ එහා පැත්ත පේනවනම් කලව දෙක අස්සෙන් අන්න ඒක සිදුරු කියන්නේ ඒකලු දුලිඳු කියලා කියනවා ඉතින් මේ වෙයි හරි වැරදි ඔයගොල්ලොම බලන්න හරි මේක රන් මේ ගුටි කන්න යන්නත් බෑ ඉතින් මේක හරි මේ හොඳ සාහිත්‍යයක් මේකේ උනට මේ ඉන්නකොට හරි දැන් ඔන්න ඒ විදිහට ගියා දැන් පිළිවෙලට ගියා අපි දැන් ඔන්න කලව වෙනකන් ගියා ස්ට්‍රින්ගේ මේ වේකේ තියෙන මේ කෙටින් මේ කියන්නේ ඊට පස්සේ කලවට පස්සේ මේ දාතින් ඉංග ඔය මේ මොකද්ද ගුත්ල කාව්‍යයේද මොකද ඒක තියෙන්නේ මේ අතින් අල්ලන්න පුළුවන් ඒ වගේ අඟල් 24ක හරි තියෙන අඟල් 24ක මේකෙන් වෙච්ච උස් කියලා කියන්නේ නිකන් උඩට ගිය මේක කියනවා කැලා හැලෙන්නේ නැති කර හතරස් හැඩයට තියෙන ඒ කියන්නේ ඉංග කොටස විතරක් හතරස් තියෙනවා නම් ඉංග සහිත ස්ත්‍රිය ඒක වාසනාවන්තයි. නැමුණු කියලා කියන්නේ එක පැත්තකට නිකන් නැවිලා ගිහිල්ලා. රළු. හරි. දිගු මස් හරි. දිගු කියලා කියන්නේ දිගයි කියන එක. මස් අඩු. හරි කටු පේනවා. හරි. රෝමක් තියෙනවා. අන්න ඒගොල්ලෝ දුක් විඳලා වැඳ පුරනවා කියන තමයි කියන්නේ ඉංග සම්බන්ධ. හරි. දැන් මේක මේ ග්‍රහචාරයත් එක්ක සම්බන්ධ වෙනවා ඉස්සරහට. හරි. දැන් මේ දැනට තියෙන්නේ සාමාන්‍ය දේහ ලක්ෂණත් එක්ක තියෙන. දැන් සමහරව හිතනවා මේක මේ ජ්‍යොතිෂයේ දේහ ලක්ෂණ අංගන එකක් තියෙනවා. ඒක තමයි මේකේ මේ කරන්නේ දේහ ලක්ෂණත් එක්ක බැඳලා යන්න තියෙන්නේ. හරි. එහෙමයි කියලා දැන් මේ දැන් මේකේ මේ ගෑනුන්ගේ මේ රහස මේවා මේ ඔය කියන්නේ පලාපල් බලනකොට මේක මේ උපන් ලප පෙන්නන්නේ නැහැ එහෙම කියලා කියන්නත් බෑ. හරි. සංවරව ඒක මෙයා කරන්න ඕනේ. දැන් ජෝසි මෙයා කරනකොට. හරි. ඊට පස්සේ එහෙම කරන්නේ නැත්නම් ගුටි කන්න වෙන්නේ. හරි. දැන් කුකුල මාංශ උස්සු හොඳට උඩට විහිච්ච මාංශ ඇති පළල්ලු කුල ඇති වාසනාවන්තය ඊට පොරතුරු දෙකෙනෙක් ඒ විදිහට උස්සලා නැතුව නේ එල්ලිලා වැක් කරන. හරි. එතකොට මස් නැති කටු පේන. හරි. මේ පළ නැති නිකන් ඒ වගේ උකුලක් තියෙනවනම් ඒක නරකයි කියන එක තමයි කියන්නේ. ඔන්න ඊට පස්සේ තියෙනවා මේ යෝනිය. ඉතින් මේව ගැන නම් බලන්න කොහොමද බලන්න බෑ. හරි. ඔක බොයකට කතාවද බැඳුවා මේ අපිටවත් කොහොමද තියෙන්නේ කියලා බලන්න බෑ මේකේ. මේක ඉතින් අර පරාසර කිව්ව විදිය මේක ගැන තමන් ඕන කාන්තාවන් තමන්ගේ මේ විදිය තියෙන කියලා බලලා තැහි ඕන. එච්චරයි. හරි. යම් ස්ත්‍රීකගේ යෝනි ඉබ්බාගේ පිටුපස අර ඉබ්බගේ තියෙන නිකන් අර පොඩි මේ වලික කෑල්ලක් වගේ එකක් අන්න ඒ වගේ තියෙනවා නම් ඒ වගේම ඇත් උරය හරි ඇත් උරය ඇතාගේ උරයට සමානව මේ තියෙන මේ හැඩයට තියෙනවද ඒ කියන්නේ මීයකු සමාන රෝම වේදි කියලා කියන්නේ මේ ඒ කියන්නේ මීයකු සමාන වේදි කියන්නේ මීයාගේ වලිගෙත් එක්ක තියෙන විදිහට ඒ තියෙන නිකන් අර මේක අර එතෙන්ට මේක අර උඩ තියෙන රෝම මීයකේ හැඩයට තියෙනවා කියන එක තමයි කියන්නේ. හරි. ඉතින් ඔන්න බලන්න පුළුවන් කෙනා නැත්නම් අනික් කට්ටිය නිකන් ඉන්නේ. හරි. රෝම වේද පළල්ල උස් වේද නෙළුම් මෙලේ පැහැ වේද. රෝස පැහැ කියන එක තමයි තියෙන්නේ. නෙළුම් මෙලේ පැහැ රත් පැහැ වේද බෝපත්‍ර හැඩය වේද සුබයි. ඔන්න සුබ ඒවා. හරි. ඔන්න මේ ඒකේ තව එකක් කියනවා වම් පැත්ත උස් වේද. යෝනි වම් පැත්ත. ඒක ගැහණු දරුවන් වැඩිලු. දකුණු පැත්ත උස් වේද පිරිමි දරුවන් වැඩි. මුව කුර වැනි. මුවාගේ අඬු තියෙන්නේ. ඒ වගේ මේ වගේ තියෙන රෝම අධික දන්නවනේ ඉතින් කටහැරේ කිව්වම මොකද්ද කියලා. හරි. ඒ වගේ වෙයි ඒක භාග්‍යයක් නැහැ ඒ වගේ ස්ත්‍රීන්. හරි. සක සමාන කරකුණු යෝනි. සක සමාන කියන්නේ මේ රෝම රෝදේ කියන එක සක කියන්නේ. ඒකට සමාන කැරකිලා මේ වගේ තීච්ච මේක ඒකත් ඒගොල්ලන්ට මේ වද කියලා කියන්නේ මේ දරුවෝ හම්බෙන්නේ නැහැ කියන එක. රළු වූ ජත්ත හැඩ තියෙන්නේ. ඒ කියන්නේ රළු වෙලා තියෙන ජත්‍ර කියලා කියන්නේ මෙතන කොඩිය කියන එක. සේසත කොඩිය කියන එක හැඩ. යෝනි ජත්ති දාසි වේ කියලා කියනවා. ඔන්න ඊට පස්සේ කියනවා අර මේ ඇත් රෝම වැනි ඝන රෝම ඇති භයංකාර යෝනි ඇත්තිය සුබය. අන්න එතන ඒක නම් ඉතින් මේ
සමහර ඒවා තියෙන ඇත් රෝම කියන්නේ මේ ඇතාගේ රෝම වගේ ලොකු මේවා. එම ගන්න රෝම දැක්කම බයි දෙන මේ පැතින් මේ. හරි. ඉතින් එහෙම ඒවා මෙයාගේ ඇති. හරි. ඊට පස්සේ එකේ මේ එකකින් උඩ යෝනි නලල කියලා කියන එක. උස්සු මාංශ ඇති සිනිඳු දක්ෂිනාවෘත්ත රෝම ඇති. ඒ වෙන්නේ නිකන් දකුණට කරපිච්ච මේ ඉතින් කවුරුත් මේක මේ දකුණු පැත්තට පීරලා හදන්න අවශ්‍ය නැහැ. හරි දක්ෂිනාවෘත්ත ස්වභාවිකව තියෙන රෝම ඒක හොඳයි. හරි. ඊට පස්සේ රළු කටෝර මස් ඇති මේ වාම පැත්තට කරකිච්ච ඒ වගේවා අසුබයි කියන එක කියන්නේ. රළු කටෝර මස් අඩු. හරි. ඒ මස් අඩු මේ ඒක යෝනි නළල මේ කට්ටෝකම එක තියෙන්නේ ඒක හොඳ නැහැ. හරි. ඒක අසුබයි කියන ස්ටින්ට. ඊට පස්සේ යටිබඩ. දැන් ඉතින් උඩට යනවා දැන් ඔන්න. යටිබඩ කියන්නේ බුරියයි අර මේ ඔය යෝනි මේ නළල කියන අතර තියෙන මේ එක යටිබඩ. නාභියෙන් පහළ කොටස. ඒක නෝස් මෙතන මේ මොකද මේ දාලා තියෙන්නේ නැමුණු කොමල නෝස් නැමුණු ඒ කියන්නේ නැමුණු කොමල ඒ කියන්නේ මේක පොඩ්ඩක් මේ නම්මශීලී කියන එක නැමුණු කියලා කියන්නේ. හරි. අර මේ තියෙන කොමල කියලා කියන්නේ සුමුදු කියන වගේ යටිබඩ සුබය රෝම වැඩි නහර පෙනෙන රේඛා සලකන සමහරුන් ගෑනුන්ගේ නිකන් ඒ ඔය ටික නිකන් රේඛාව වැටිලා වගේ තියෙනවා. ලකුණු තියෙනවා ඒක හොඳ නැහැ. අවාසනාවන්තයි. හරි. තමන් ඕනනම් බලා ගන්න. ඊට පස්සේ කියනවා බුරිය නාභිය. සමහර ඒ ස්ටින්ගෙන් නැගැමකම් අර බුරිය යටට තියෙන එක හොඳයිලු. ගැඹුරු දක්ෂිනා වෘත්ත. ඒ කියන්නේ කැරකෙලා අර තියෙනෝනේ අර බුරිය ඇතුලේ තියෙන මේ මේක ඒක නිකන් දකුණට කැරකෙන්න ඕන. ඒකලු මේක ඉතින් මේ බුරිය පේන්න අදින ගෑනුන්ගේ නම් ඔක බලතැයි. බුරිය පේන්නේ නැති වෙන මොන ගෑනුන්ගේ මේ ගෑනුන්ගේ වාසනාවන්ත වාසනාවන්ගේ ඒ පදින් ඉස්සෙල් නම් බලන්න බෑ මේ ක්‍රමයට. බුරිය පේන්න ඉන්න එකෙත් ඉතින් හොඳක් තියෙනවා ඉතින් මම තමන්ට හැබැයි පෙන්වන්න ඕන අර මේ සාමාන්‍ය බුරිය පේන්න මේකේ තියෙන ජීවිත පරාසය තියෙන ජීවිත බුරිය යටට ගිහිල්ලා දක්ෂිනාවතර කරපිච්ච මේ බුරියක් තියෙන ගෑනු බුරිය පේන්නේ නැන්දට කමන්නේ නැහැ කියන වගේ තමයි වෙලා තියෙන්නේ. අර මේ සමහර කියන්නේ මේ උඩට නෙරලා තියෙනවා සමහර අයගේ බුරිය මාසාවේ ඉදිරි පැටෙන් එළියට එනවා. හරි ඒ වගේම එක වාමාවතට කැරකෙලා තියෙනවා. ගැට තියෙනවා. අන්න ඒව හොඳයි. හරි. හරි. ඊට පස්සේ ඔන්න අපි ඔය කුස කියලා කියන්නේ ඊට පස්සේ තියෙන බඩ මහත් කුස ඇති. මහත් කියලා කියන්නේ මේ ලොකු බඩක් කියන එක නෙවෙයි. අර මේ ඒ කියන්නේ බඩ ඉස්සරහට කියන එක ඇවිල්ලා කියන එක නෙවෙයි. සාමාන්‍යයෙන් විශාලයි. විශාල බඩ කියන එක සාමාන්‍යයෙන් පිරිමි දරුවන් හොඳයි කියන එක. මැඩියා සමාන කියලා කියන්නේ අර මැඩියෙක් නිකන් බඩේ ඇඳලා බලන්න. හරි. මැඩියාගේ සලකුණ වලන අන්න ඒ කුස ඒ ඇති රජව දරුවන් වදයි කියලා කියනවා. හිස්ද කියන්නේ නහර රහිත හිස් වෙල කියන්නේ නිකන් අර බඩ නිකන් අර තුනී වෙලා වගේ ඉන්න හොඳට අර ව්‍යායාම කරවලා ඉන්න පොරවල් වගේ ඉන්න ඒ වගේ ඉන්න කාන්තාවන්ගේ හොඳේ හිස්ද නහර රහිත ඒක ස්වභාවිකව තියෙන්න ඕන. හරි අර මේ වේක රසනේ නහර රහිත. දැන් කවුරු හරි තර්ක කරයි යෑනු කෙනෙකුට බර උස්සලා මෙයා කළා තමන්ගේ බඩ හිස් කර මේ අර මේවයි මේක කරන්න එනමුත් ඒ ස්ත්‍රීන්ට තියෙන ස්වභාවික මේ කියන්නේ හිස්ද නහර රහිත සම වූ බඩ තියෙන කට්ටිය භාග්‍ය වෙන උදරයේ තියෙන කට්ටිය. උස්කුස වඳ වේ. උස්කුසී කියලා කියන්නේ අර සමහර මේ ගැහණු ඉන්න නිතරම නිකන් බබා හම්බෙන්න වගේ බඩ තියෙනවා. ඇත්තටම මේ පරාසර ක්‍රමයේ තියෙන ජීවිතේ ඒ වගේ ඉන්න කට්ටියට නිකන් දරුවෝ හම්බ වෙනවා අඩුයි කියලා කියන සමහර කට්ටියට දරුවෝ නැහැ කියලා කියනවා. හරි. රැලි වැටුණු කුස. රැලි වැටුණු කියන්නේ රැලි වැටිච්ච කුස ඇති පූජිකාවේ කියලා කියන්නේ යා මේ පරිවාජ්‍ය වෙනවා කියලා කියන්නේ මේ සාමාන්‍ය මහාන දම්පෙරුණ කියන එක. වෘත්තාකාර කුස සාමාන්‍ය රවුම වගේ තියෙන වෘත්තයක් වගේ තියෙන බඩ තියෙන ගෑනු කට්ටිය 16 වෙනකන්. හරි. කලයේ සමාන උදරය. බඩේ නිකන් කලගෙඩියක් වගේ තියෙනවා නම් ඒකත් හොඳ නෑ. බෙරේ වගේ තියෙන බඩෙත් හොඳ නෑ. මුදංග කොමඩු ගෙඩිය වගේ බඩ තියෙන එකත් හොඳ නෑ. ඒක දුක් වෙනවලු. දුක් දෙනවලු ඒක. ඔන්න ඊට පස්සේ පේන එක. පේන්නේ නැති වුණත් ඇඳුම් ඇඳද්දත් ඒකේ තියෙන විදිහ හොයාගන්න පුළුවන්. මොකද මේ තට්ටම ස්ත්‍රීන්ගේ තට්ටම් බලලා මේ සුභාසුභ තීරණය කිරීමත් ඒක පිරිමියට පහසුයි. ඇයි මේ ඇඳුමක් ඇඳද්දත් ඒක මේකේ තියෙන මේක තියෙනවා. මසින් පිරුණු කියන්නේ මස් තියෙන. සම වූ කියලා කියන්නේ අර තට්ටම් දෙකම එක සමාන කියන එක. ඒ කියන්නේ මේ එකක් උඩට ඒ වගේම අර උඩයි යටයි අර හරියට තියෙන්න ඕන. පස්ස පැත්ත උඩින් එන්නත් බෑ යටින් එල්ලෙන්නත් බෑ. උඩින් උඩට ගිහිල්ලා නැතුව අන්න ඒක කියන එක. හරි. ඊට පස්සේ
ඒක හොඳයිලු. හරි ඒ වගේ මෘදු තට්ටම් කියලා බලන්න ඉතින් තට්ටමට තට්ටුවක් දාන්න වෙනවා. ඒක වෙනම එකක්. හරි. ඒ වුණාට අර සාමාන්‍ය මෘදු වගේ තියෙන තට්ටම ඒක හොඳයි. සුබය. නහර පෙනෙන අන්න නහර පේනවා නම් සාමාන්‍ය තට්ටමේ නහර පේනවද කියලා බලන්න බෑ ගෑනුන්ගේ මොකද වාගෙන ඉන්නේ හින්දා. ඒකට නහර පෙනෙනවා නම් සමනෝ කියන්නේ අන්න අර වගේ තියෙන ඒකේ රෝම තියෙනවා නම් හරි තට්ටමේ රෝම තියෙන ගෑනුමේදී ඉන්නවා නම් තවත් එහෙම තියෙනවා නම් ඒකත් අසුබයි. හරි. ඒ වගේ කට්ටියව මේ ඉවත් කරන්න කියන මේ කියන්නේ අවාසනාව ගේනවා කියන්නේ එතන. ඊට පස්සේ ඔන්න පපුව. හරි. ස්ටිකර් පපුව කියන්නේ මේ සාමාන්‍ය පියවරු දෙක මැද තියෙන මේක තමයි මේ පපුව කියලා කියන්නේ. දැන් ස්ත්‍රීකගේ පපුව රෝම රහිතව සමව සමානව තියෙන එක වල ගැහිලා වගේ නේ වල ගැසීමෙන් තොරව ඇද්ද ඇයට ස්වාමියාට යහපැත්තේ. මෙම ලක්ෂණ වලින් වෙනස් වූ අසුබයි. ඒ කියන්නේ රෝමත් එක්ක හරි සමවත් නැහැ. හරි වලක් ගැහිලා තියෙනවා නම් අන්න ඒක හොඳ නැහැ කියන තමයි. ඊට පස්සේ පියයුරු. හරි. ස්ත්‍රීකගේ පියයුරු ඝනව පුෂ්ටිමත්ව වටකුරු දෙක සමව. හරි. ලංව තිබීමේ හපත්ය. ගැට සහිත තුනී වමට හැරුණු ඒ කියන්නේ සමහර කට්ටියගේ මේ පියයුරු වමට හැරිලා තියෙනවලු. ඒක හොඳ නැහැ. හරි. ඒ වගේම තමයි කියන දකුණු පියවර උස් වේද දකුණු පියවර උඩට තියෙනවා නම් කාගේ කාන්තාවගේ පුත්‍රයන් ලැබෙන්න හොඳයි කියන. වම් පියවර උස් වේද දුර්ලභයි කියලා කියනවා. දිය කලයේ මෙන්නු පියවර ඇති අවිනීතිය. සාමාන්‍යයෙන් වතුර කලයක් වගේ හැඩේ තියෙන ඒ කියන්නේ ඒ කලයේ හැඩෙන්නේ අර මේ හරහට අර මේ සමහරුන්ගේ අර මේකත් එක්ක වතුර කලයේ වගේ හැඩේ තියෙනවා. ඒ කියන්නේ වතුර කලයේ පේන්නේ මේ අර පල්ලෙහා ඉඳන් බලන්න ඕන. හරි. හරි. මේක මේ සාහිත්‍ය මොකද පිරිමියෙක් වෙච්ච අපිට ඔක මේ තියෙන විදිහට තේරුම් ගන්නත් හරි අමාරුයි. හරි. ලබයි. වම උස් වේද දුර්ලභයි. දිය කලවෙන ප්‍රති අවිනිතිය පියවරු අතර දුර බොහෝ වේද. සමහර වෙලාවට කියනවා හිඩස වැඩි. හරි. මේ පේන පපුව මැද. අන්න ඒක හොඳ නැහැ. මුල මහත් සමහර මුල මහත් වෙන පටන් ගන්න තැන මාත්‍ර ක්‍රමයෙන් හින්න කෙලවර තියුණු වේද මුලදී සැප විඳ පසුව දුක් විඳී කියලා කියනවා. ඔහොම කියනවා. ඊට පස්සේ ඔන්න මේ අර නිපල්ස් තන පුඩු ස්ත්‍රීකගේ තන පුඩු යුගල දැකුම් කළුවන්න වටකුරු වේද යප්තිය. ඔන්න බලන්න. තමන්ගේ මේ වැහැරුණු එල්ලෙන තන පුඩු දුක් දේලු. හරි. එහෙමයි කියලා තියෙන පරාසර. අන්න උරහිස ඊට පස්සේ යන තන පුඩු වලින් පස්සේ උරහිස් සංදි අර ජොයින්ට් එක. ඇට නොපෙනෙනසේ උස්තුල උස්ස තිබීම බව භෝග ලබයි. සිහින් නැට පෙනෙන පහත් වූ. ඒක දිලු දින කියනවා. ඊට පස්සේ ඔන්න උරහිස. හරි කාන්තාවන්ගේ මේක සාමාන්‍ය උරහිස. ඇට නොපෙනෙන. හරි. සාමාන්‍ය මේ දින ඇට නොපෙනෙන කිව්වහම සමහර කට්ටියටයි මේක මේ ඒ කියන්නේ හොඳට කාල මහතර ඉන්න ගෑනු එතකොට මේක කියලා එහෙමම නෙවෙයි. හරි. සමහර ඒවා කියන මේකේ තියෙන සමහර කාන්තාවෝ ඉන්න එක කෙට්ටු අතපය කෙට්ටුයි අර ශරීරයේ සමහර අවයව හොඳට මස් පිළිදෙන. ඒ ලක්ෂණ පේන්නේ ඇට නොපෙනෙන මෘදු රෝම රහිත වටකුරු නොවිදුණු උරහිස් සුබයි. ඉන් බැහැර වීම අසුබයි කියලා කියනවා. ඔන්න මේකේ දැන් කිහිලි ස්ත්‍රීකගේ කිහිලි සියුම් රෝම ඇති. හරි. රෝම නැහැ කියන එකම නෙවෙයි සියුම්ව තියෙනවා උස් වූ සිනිඳු මාංශ සහිත වේද සුබයි. වල ගැසුණු නහර පෙනෙන නිතර දහදී වූ අසුබයි කියලා කියනවා. හරි. කාන්තාවන්ගේ කිහිලි. ඊට පස්සේ ඔන්න කාන්තාවෙන් අත්. හරි. දෙයත්. ස්ත්‍රීකගේ දෙයත් සැඟ වූ ඇට සහිත ඇට පේන්නේ. නහර නොපෙනෙන සියුම් රෝම සහිත පෘෂ්ඨමත්ව තිබීම සුබයි. නහර පෙනෙන අධික රෝම ඇති මස් සීන වීම අසුබයි කියලා මෙතන කියනවා. දැන් මේකේ තව තියෙනවා මම මේ අද මේ ටිකේ දාලා තියෙන කොටසයි මේකේ මේ 40 මේ ඒ පරිච්ඡේද මේව තියෙනකොට දැන් මේකේ තියෙන 80 ගණක් වෙනකන් දෙනවා මේ ශරීර ස්ථාන. හරි. මේ තත්වල පීටින් ඒව ගැන අපි ඉස්සරහට කතා කරනවා. ලිප්ස් ගැන කට තොල් ඒ ඔක්කොම තියෙනවා. චින් ඒ ඔක්කොම තියෙනවා. හරි. දිව හරි. මේ නිකට හරි. පස්ස ගැන තමයි අපි කතා කරන්නේ. හරි. ඒ කියන්නේ මේ හිස සම්බන්ධව තියෙනවා. හරි. ඉතින් මේ විදිහට මේ ඇඟිලි ඔය වගේ ගොඩාක් තියෙනවා. දැන් මේකේ තියෙන ඉස්සරහට දැන් ඔය මේක ටිකක් මේක තියෙන දැන් අපි මේක ඉවර කරන්න මේකට අරකට වඩා ඉක්මනට ඉවර කරන්න පුළුවන්. මොකද ගණිත ක්‍රම ගොඩක් අඩුයි. ඒ වගේම මේක ගොඩක් අට ඉන්ටරෙස්ට්. හරි. දැන් මේ වීඩියෝ එක දැන් ටිකක් අර අනිත් ඒවාට වඩා බලයි සමහර විට. අරකෙත් මේක වෙන්නේ මේක බලයි. හොඳයි. අපි ඊළඟට ඊටු ටික මේක බලමු. දැන් මේකේ තියෙන දේවල් උඩට අරගෙන මෙයා කරමු. ඊළඟ දවසේ බලමු අපි අර ශරීරයේ
බෙල්ලේ ඉඳන් උඩට කාන්තාවන්ගේ කොහොමද මේ දේහ ලක්ෂණෙන් තියෙන ඵල කියලා. ඒක බලමු ඊළඟට.